අපි අද ඉඳලා ඩයට් කරමු දයාවති. වේල් දෙකක් කෑවම ඇති දයාවති. ගෑස් ලිපෙන් වැඩකුත් නෑ දයාවති. දර ලිපකට ගල් හොයමුද දයාවති. අපි අද ඉඳලා ඩයට් කරමු දයාවති. වේල් දෙකක් කෑවම ඇති දයාවති. ගෑස් ලිපෙන් වැඩකුත් නෑ දයාවති. දර ලිපකට ගල් හොයමුද දයාවති. හොඳ ගල් තුනක් හොයාගන්න දයාවති. හැඩගල් එපානේ, හැඩගල් ගේන්න. දර ලිප භාවිතය සෑහෙන ගුණයි ෆ්‍රී. දර අඟුරෙන් දත් මැද්දම සුදට තී. දර ලිප පත්තු වෙනකොට හරි හැඩයි ෆ්‍රී. නැමිල පිම්බාම බඩ අඩු වෙලා ගියේ. අනේ ඔව් පිස්සු වගේනේ. රටකර් බොඩි. ලික් ගල් තුන හරි හැඩයට තියමු ප්‍රේම්. අපේ තියෙන කරදර ටික දමමු ලී. හිතේ ගින්දරින් ලිප දල්වලා ප්‍රී. ගණන් අඩු දෙයක් තම්බන් කමුද ලී. මම අද ඉඳලා බත් කන්නේ දයාවති. පාන් පිටිත් හරි අගුණයි දයාවති. කිරි බිව්වම බඩ පිපෙනවා දයාවති. එහෙම හිතලා පාඩුවේ ඉමු දයාවති. මම අද ඉඳලා බත් කන්නේ දයාවති. පාන් පිටිත් හරි අගුණයි දයාවති. කිරි බිව්වම බඩ පිපෙනවා දයාවති. එහෙම හිතලා පාඩුවේ ඉමු දයාවති..